ගොඩාක් විසි වුණා. ඒ නිසා රසපසස යනවා වඩු ගාඩකින් අපිට එන්න බැරි වුණා. චූටි පෙට්ටියක්ගේ ගොඩාක් වැඩ තිබ්බා. ඉතින් ඒ නිසා ඔන්න අද මම රසපසස පොල් කේක්ක් අරගෙන ආවා. ඔයාලා හැමෝටම රස බලන්න. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් අපිට මේකට පුංචි දේවල් ටිකක් තමයි ඕන වෙන්නේ. බලමු මොනවද මම අද අරගෙන තියෙන්නේ කියලා. තියෙනවා ගාගත්ත පොල් ග්‍රෑම් 600. ඔයාලට මම මේ කියන රෙසිපි එකේ ඔයාට භාගයක් හදා ගන්න පුළුවන්. මම දැන් අද ටිකක් මෙතන වැඩි හදා ගන්නවා. ඉතින් දැන් මෙතන තව තියෙනවා සීනි ග්‍රෑම් 400. ඉතින් සීනි ගන්නකොට ඔයාලා දුඹුරු සීනි ගන්නවා නම් හොඳයි. මොකද දුඹුරු සීනි ගත්තම අපේ කේක් එකට කලර් එක හොඳට ගන්න පුළුවන්. සුදු සීනි ගත්තොත් ටිකක් කලර් එක අඩු නිසා. ඊට පස්සේ මෙතන අරගෙන තියෙනවා පාම් ඉටි ග්‍රෑම් 200. ඊට පස්සේ මෙතන තියෙනවා බේකින් පවුඩර්. බේකින් පවුඩර් ඔයාලා ගන්නකොට මේ වගේ හොඳ බ්‍රෑන්ඩ් එකක් ගන්න. මම අද මගේ රෙසිපි එකට මේ සැරි දෙකක් එකතු කර ගන්නවා. ඔයාලා මේ වගේ මෙෂිනරි ස්පූන් එකක් පාවිච්චි කරන්න. මොකද මෙෂිනරි ස්පූන් පාවිච්චි කරාම අපේ රෙසිපි එක හරියට හදා ගන්න පුළුවන් නිසා. ඊට පස්සේ ඊට පස්සේ තව අපේ කේක් එකේ තවත් රසක් තියෙනවා. මේ තියෙන්නේ තේ කහට. ඔයාලා ගෙදර ගුණ තේවල තේ කුණු ටිකක් අරගෙන මේ විදියට තේ කහට මිලිලීටර් 250ක් හදාගන්න. ඊට පස්සේ මෙෂරින් ස්පූන් වල මෙන්න මේ ලොකු එක මිලිලීටර් 250ක්. මම මේක අරගෙන තියෙන්නේ නටන උණු වතුර මිලිලීටර් 250ක් ගන්න ඕන නිසා. තව අපිට ඕනේ නම් කේක් එක හදාගන්න බිත්තර තුර. ඉතින් බිත්තර වලින් කරන්නේ අපේ පොල් කේක් එක හොඳට ලොකු කරගන්න පුළුවන්. ඉතින් ලොකු කරගන්න පුළුවන් නිසා තමයි බිත්තර එකතු කරගන්නේ. එහෙනම් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉස්සර වෙලාවම පොල් කේක් එකේ අපි හදන්නේ පොල් පැන් එක. දැන් හදමු කොහොමද බලන්න කොහොමද කියලා. මේ පෑන් එකක් දිපේ තියලා ඊට පස්සේ අපි දැන් ඉස්සරලා පැණි පොල් එක හදාගන්න යන නිසා මම මේ අරගනිපු සීනි එකෙන් භාගයක් කැරමල් කරගන්නවා. ඔයාලත් මේ විදියට පෑන් එකක් ලිපේ තියාගෙන කැරමල් කරගන්න ඉස්සරලාම සීනි ටික. දැන් අපි ගත්ත සීනි එකෙන් මම භාගයක් විතර මේකට එකතු කරගන්නවා. වගේ ටිකක් විසිරෙන්න වගේ දාගන්න. එක කොටට දාගන්න එපා. එහෙම වුණාම කැරමල් කරගන්න ලේසි. ඉතුරු භාගය අන්න මම පැත්තකින් තියපා. දැන් ඔයාලට පෙනේ සීනි ටික පොඩ පොඩ කැරමල් වීගෙන එනවා. ඔයාලා මේ වෙලාවේ හැඳි ගාගන්න යන්න එපා. හැඳි ගෑවොත් අපිට කැරමල් එක හරියට හදාගන්න බැරුව යනවා. ඒ නිසා මේ විදියටම සාමාන්‍යයෙන් ගින්දර තියෙද්දී මේ විදියට පෑන් එක මෙහෙමම තියාගන්න. ඔයාලා මේ වෙලාවේ උණු වතුර මිලිලීටර් 250ක් ලෑස්ති කරලා තියාගන්න. ඊට පෑන් එක චුට්ටක් එහාට මෙහාට කරලා අපිට සීනි ටික පොඩ්ඩක් මික්ස් කරගන්න පුළුවන්. බලන්න කුතුමුඩු පාට සීනි ගත්තම අපිට කැරමල් එක ලස්සනට ඉක්මනින්ම හදාගන්න පුළුවන්. සුදු සීනි ගත්තම ටිකක් වෙලා යනවා කැරමල් එක හදාගන්න. ඔයාලා මේ වෙලාවෙන් මේ ගින්දර ගැන නම් ගොඩක් සැලකිලිමත් වෙන්න. මොකද ගින්දර ගොඩක් වෙදි වුණොත් කැරමල් එක පිච්චිලා තිත්ත රසක් එන්න පුළුවන් අපේ කේක් එකට.
වගේ වැඩ කරනකොට හරිම පරිස්සමින් කරන්න. මොකද සීනි ටික රත් වෙලා තියෙන නිසා චුට්ටක් හරි වැටුනොත් අපේ අත නැත්තම් ඇඟට වැටුනොත් එහෙම කිච්චෙන්න පුළුවන් ලොකු හානියක් වෙන්න පුළුවන්. ඔන්න දැන් මගේ සීනි ටික හොඳට කැරමල් වෙලා තියෙන්නේ. මම මේ වෙලාවේ මුළු වතුර මිලිලීටර් 250ක් එකතු කර ගන්නවා. ඔයාල මේකත් එකතු කරගනිද්දී පරිස්සමෙන් එකතු කරගන්න. මොකද එකපාරටම ඔන්න බලන්න සද්දයක් එකතු වෙනවා. දැන් ඔයාල මේ වගේ ස්කෙච් එකක් අරගෙන පැන්ටික හොඳට හදාගන්න. අපි මේකටම අපි කලින් හදාගන්නපු තේක හර ටිකත් එකතු කරගන්නවා. මේ තියෙන්නේ අපි හදාගන්නපු තේක හර ටික. අපි උණු වතුර ටික එකතු කරගත්තම සීනිවල මෙන්න මේ වගේ පොඩි කැටි ගතියක් එනවා. ඔයාලා ඒ ටික සැරේ හොඳට මේක දිය කරගන්න. දැන් ගින්දර ගොඩක් මඩු කරගන්න, ගින්දර ගොඩක් වැඩි කරගන්න යන්න එපා ලිපේ. දැන් අපි මේකට කලින් තියාගත්ත සීනි ටිකත් එකතු කරලා සීනි ටික ඔක්කොම එකතු කරගෙන ඉවර කරනවා. සීනි ටික දිය වුණාට පස්සේ අපි ගාගත්ත පොල් ටික එකතු කරගන්නවා. ඔයාලට පොල් කේක් එක හදාගන්නකොට කචුමද එකතු කරගන්නත් පුළුවන්. අද මම ළඟ කචුමද නැති නිසා මම කචුමද එකතු කරගන්නේ නැහැ. කැමති කෙනෙක් ඉන්නවා නම් කටු ටිකක් එකතු කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට සීනි ටික දිය වුණාට පස්සේ අපි ගාගත්ත පොල් ටික එකතු කරගන්නවා. තියෙන අපි කලින් ගාගත්ත පොල් ග්‍රෑම් 500 මේක දැන් අපි එකතු කරගමු. ඔයාලා ඉස්සෙල්ලාම මේ රෙසිපි එක හදනවා නම් මේ රෙසිපි එකෙන් අනිවාර්යයෙන්ම භාගයක් හදලා බලන්න. පොල් කේක් ගොඩාක් පැනලස නිසා අපිට එකපාර ගොඩක් කන්න අමාරුයි. දැන් මේ හදන්නේ හස්බන්ඩ්ගේ ඔෆිස් එකේ යාළුවන්ට ගෙන යන්නත් එක්ක. ඉතින් ඒ නිසා අදම ටිකක් වැඩිපුර ප්‍රමාණයක් හදා ගන්නවා. පොල් පැණි ටික හදාගෙන හොඳට නියමෙන්න තියලා තමයි පිටි ටික එකතු කරගන්නේ. දැන් පොල් පැණි ටික හදාගෙන ඉවර නිසා මම මේක නිවෙන්න කලින් පොල් ටික ගාගත්ත භාජනයටම අයින් කරගන්නවා. ඔයාලත් එහෙම කරන්න. මේ භාජනයේ තියෙනකොට ගොඩක් වෙලා රස්නේ රැඳෙන නිසා පොල් පැන් එක හදාගන්නයි. දැන් මෙතන තියෙන පාන් පිටි වලට අපි දැන් බේකින් පවුඩර් දෙකක් එකතු කරගන්නවා. බේකින් පවුඩර් මේ සෙට් එකට එකතු කරගෙන යනවා.
Mă întâlnesc cu
ඔන්න දැන් අපේ පොල් කේක් එක නම් හදාගෙන ඉවරයි. තවත් මේ වගේ රසම් රස රෙසිපි එකක් අරගෙන ඉක්මනටම එන්නම් ඔයාලට සුබ දවසක්.